वर्जीनिया विश्वविद्यालय मगिन सिदुकरण पुनर्भव पर्यशन अंशट श्रीलंकावत ऐतुलत करतेन वसर हतलिहक पमन गतवतिबेनवा श्रीलंकावे पुनर्भव साधक तुंसिय पनाक पमन एम पर्यशन अंशे लेखन गतवतिबेनवा ए अतरी श्रीलंकावे पेरभवे हेलिकर दरुवन्गे नोविसिंदुनु पुनर्भव सिदुवीम देसियक पमन दक्वन तिबेन तवमत पर्यशन मट्टमे पवतिन एतेम दरुवन अनावरणीय कल ओन्गे पेरभव जीवित पिलिबंदव वेदगत करुणु रसक तियेनवा एतेम दरुवन विसिन पेरभवे पुद्गल नम सह पेरभवे सिटी कम प्रदेशद पहदिलिव हेलिकर तिबेनवा पेर पवे जीवित अवसन ओ अंदम मरणीय सिधु ओ आकारेत हेलिकल सिधुवीम रसक्ति बेनवा एहेत में दक्वा ओन्गे पौल हो ज्ञाति हित मित्रन सेवीम अपहस ओ अवस्था तिबेनो इता पहदिलिव पेरभव जीवित तुरुतुरु हेलिकर एतेम दरुवंट तवमत ओन्गे पेरभव जीवित मतके तिबेनवा एतमुन वेडिवियट पत्तु सिटियत ओन कुडा कलते कल प्रकाश लिखित सटहन लेस पर्यशन वलट एतुलत कर तिबेनवा एवनी दरुवन के प्रकाश अणु पेरपवेट संबंध पौल हो किसियम ज्ञाति हित मित्रन सोयागत हेकिनम ए पिलिबदव परीक्षण पैवतीमट तवमत अवस्थाव तिबे सिय पेरपवे पिलिबदव एता पहदिलि अनावरणय कल दरियक 2003 वसरेदी अविस्तावेल्लेदी ओबत लबुवा ऐ अनावरणय कले मीट पेर जीवत सिटी एम्बिलिपिटिय प्रदेशे बवय एहेदी वेडिवेदीमकिन मरणय सिदुवे एतिबव एगे मतके तिबुना वेटिवेदीम सिदुवीमेन पसु मल सिरुर दक्नट लेपुन अंदम ऐ विसिन चित्रयक मगिन पेन्वतुन्ने देमोपियन पुदुमेट पत्करोमी एके पेरभवे हेलिकिरीम आरंभ उये पुदुम सिदुवीमक मगिने दिनक एके पिया चोटी दुवे यनुवेन तियनिय एबतुवा एय श्रवणीय ऊ तेरिय एपा मट चोटी दुव कियन्न मट निसा कियन्न यनुवेन पेवसुवा दियनियके मेम प्रकाशय पिलिबंदव अवधानिय यमु नोकले पिया नैवत दिनक ए अविरिन्म दियनिय एबतुवा ए दिन दगे पिलितुर उये ऐट निसा यनुवेन अमतेन लेस दियनियके मेम प्रकाशय पिलिबंदव देमौपियो अवधानियक यमु कला दिनक ऐ एमतुमव निसा कियन्ने ऐद एगेन विमसिमक कला क्षणिकव पिलितुर दुन दरिय एगे पेरपव तुरुतुरु हेलिकिरीम आरंभवीन मट हेदे कथा कले एहेम तमय यनुवेन पेवसुवा अनतुरुव ऐ पेरपव मतक सटहन तव तवत हेलिकला पेरपवेदी ओंट कडियक तिबुबवत एहि बालचंद्रनम आयकु सिटिबवत्तै किय सिटिया अपे कडे हिटपु बालचंद्रन एलवलु पलतुरु विकुणनवा एमिली पिटिए सिटीति मम लोकुई मट दारुव हिटिया यै पेवसु ऐय ऐय सीता यनुवेन हेदिन ओन एकनियक सिटिबवत हेलिकला ओंट पत्रतयक तिबुबवत एन अतर करुन लेपुए करुणावती नम कांतावक गेनिवसे पवत पहेदिरो प्रकाश कला एव कांतावट अमतन लते एंटी अनुवेन बवत ऐय हेलिकल सिटिया एके एक्तियनियक पासल यवीम संधा वेंड्रत्यक तिबुपेव पेवसव तरिय ए संधा मुदल के वीबट पैंकुवट कुस मुदल केन एन पवत हेलिकला मेम तरिय पिलिबंदो सिदुकल परिशनेदी दियनिया हेलिकल पेरपव तुरुतुरु एके मुविसिंग अनावरणय कले मिसे दुवट एता होंद मतकेकेन पेरपवे नम कीपयक्म किव्वा गेदर लंग दोस्तर केनेक सिटी बवत एयागे नम गुणसेकर बवत किव्वा यै मव पवसा सिटिया एहिदी मट दिग कोंडयक तिबुनायैद वरक्कै पवस्सा तिबुना एगे तुरुतुरु अणुव ऐ विवाहक कांतावक लेस जीवत्व सिटि तिबुना दिनक ओन मोटरतेकेन गमन करमिन सिटियेदी वेडि प्रहारयकट लक्वू बव हेलिकल मेम दरिय पेर पवे हेलिकिरीमट प्रथम एगे पादयक वेदनावक पिलिबंदव नितर हेलिकर तिबुना ऐविदीमट पवा अपहसु तत्वयक गेन ऐ अनावरणय कर ऐत्ते वयस अवुरुदु देके पमन सिटै अनतुरु ऐ पवसा ऐत्ते एम पादे दक्नट तिबु उपन लपयक ऐति स्थानयट वेडि पहरक एल्लवु बवै ऐट वेडि पहरे एल्लवु बव पेवसन स्थानी उपतिन पेटा तिबु केलल मेवन विटत पहदिलिव दक्नट लबे वेडि प्रहारय पिलिबंदव तुरुतुरु हेलिकर ऐति दरियट एम वेडि प्रहारेन समियाट द वेडि वेदि ओहु एम स्थानयेदीम मरणयट पत्तु बवद मतके तिबे ऐ रोहल गतक्रीमेन पसु मियगुस तिबुना सेमियाट वेडिवेदुन वीकस ओगे सिरुरेन रुदिरिय कलायनु तुटुबवद ऐट मतकै मेम तेरिय चेकपत मगेन मुदल केवीम सदहा नितर बैंकुवट कियपव ऐ प्रकाश कर ऐत्ते चेकपतक देखीमट हो नलेबुनु वयसे सिटे ऐ पवसा ऐत्ते एम्बिलिपिटिये बैंकुवक वेत कियपवै पेर पवे हेलिक्रीमेन पसु ऐगे तुरुतुरु विमर्शनीय क्रीमे अधासिन ऐव एम्बिलिपिटियट कैदवा किन यामट मम उनंदुव तिबुना एहिदे एक बैंकुवकट किय ऐट एहिदे बैंकु कीपेक चेकपत पेन्वा दी तिबे
පෙර පවයේ ඇය භාවිතා කළ බැංකු චෙක්පත් ලෙස ඇය විසින් හඳුනා ගනු ලැබුවේ ලංකා බැංකුවේ චෙක්පත් බව මම අනාවරණය කළා. දැනට ප්‍රධාන පෙළේ පාසලක 10 වන ශ්‍රේණියේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් අධ්‍යාපනය ලැබෙන මෙම දැරියට පෙර පවයේ ඇතම් සිදුවීම් තවමත් මතකයි. ඉස්සර හිටපු හැටි තවම ඔයාට මතක මොනවද? ඇගෙන් විමසෝ විට මරුණ හැටි නම් යන්තමින් මට මතක තියෙනවා. වෙඩි වැදල ඉස්පිරිතාලේට අරන් ගියා මතකයි. මගේ කකුලට වෙඩි වැදුන තැන කැළල තවම තියෙනවා යයි ඇය පවසා සිටියා. පෙර පවයේ පුත්කල නම් පිළිබඳවද ඇගේ මතකයේ තිබේදයි විමසෝ විට ඇය පැවසුවේ සැමියා හැඳින් ඔයේ නිසාන්ත යනුවෙන් බවයි. බාලචන්ද්‍ර නම් ඇයි පිළිබඳවද ඇගේ මතකයේ තිබේ. මෙම තරිය පෙරපවිය පිළිබඳව කළ ප්‍රකාශය ඇගේ මව විසින් ලිඛිතව සටහන් කර තිබුණා. ඒ සටහන මෙලෙසිනි. පෙරපවියේදී ඔවුන්ට කඩයක් තිබේ තිබුණා. එය බාරව සිට ඇත්තේ බාලචන්ද්‍රම් නම් අයගේ නිවස අසල වෛද්‍යවරයෙක් හිටියා. එම වෛද්‍යවරයා හැඳින් ඔයේ ගුණසේකර කියන නමේ. ලාල් සහ රාජා යන නම් දෙකත් ඇයට මතක තිබුණා. නිවස අසල කිසියම් ජලාශයක් තිබුණා. ඒ මතින් යාමට පොල් කොටන් තමා තිබුණා. වෙඩි වැදීම සිදුවීමෙන් සැමියා එම ස්ථානයේදීම මිය ගොස් තිබුණා. ඇගේ මරණය සිදුවී ඇත්තේ රොහල් ගත කිරීමෙන් පසුවේ. දියණියන් කීප දෙනෙක් සිටි මවකි. දියණියගේ පාස්තල් ගාස්තු ගෙවීමට මුදල් ගෙන ඇත්තේ බැංකුවට ගොස්සිනි. සීතා නම් මවගේ නැගණියක් නිවසේ සිට තිබුණා. ඔවුන්ගේ මෝටර් ඇත පැදවීමට රාජා නම් අයෙක්ද පැමිණ තිබුණා. වෙඩි වැදීමෙන් පසුව ඇඹිලි පිටිය රොහලට ඇතුළත් කළ බවද ඇගේ මතකයේ තිබේ. ඇය පවසන පරිදි පෙර භවයේ ඇගේ මව මිය ගොස්ය. මරණින් පසු ඇගේ ගමන් පිළිබඳව මෙම දැරිය අනාවරණය කර තිබේ. අනතුරු සිදුවී මරණයට පසු දැන් උපත ලැබූ ප්‍රදේශයට එන අතර විහාරස්ථාන කිහිපයක නතරව සිටි බවද ඇය හෙළි කරයි. ඒ ගමන් මගේදී මියගිය මව සහ සැමියා දුටු බවත් ඔවුන් ගමන් ගත් මග නොගොස් තනිවම පැමිණි බවත් මෙම දැරිය මව සමග හෙළි කර තිබුණා. පුනර්භව පරීක්ෂණවලදී මරණින් පසු යළි ඉපදීම දක්වා සිදුවීම් හෙළි කිරීම දුර්ලභයි. එවැනි දුර්ලභ තොරතුරු හෙළි කරන දැරියක් ලෙස ඇගේ පුනර්භව සාධකය පරීක්ෂණ අතරට එක්ව තිබුණා. මෙම දැරිය හෙළි කර ඇති තොරතුරු වලට සමාන කිසියම් පවුලක් හෝ පුද්ගලයන් සොයාගත හැකි වුවහොත් මෙම දැරියගේ ප්‍රකාශ පිළිබඳව පරීක්ෂණයක් පැවැත්වීමට තවමත් අවස්ථාව තිබේ. පෙර භවයේ නෑදැයන් සොයමින් තොරතුරු අනාවරණය කළ තවත් දැරියක් උපත ලබා ඇත්තේ කැලණිය ප්‍රදේශයේදී. 2004 වසරේදී ඔපන් ඇයද පෙර භවයේ හෙළි කරන ලැබුවේ වයස අවුරුදු 3 පමණ සිටයි. ඇගේ පෙර භව තොරතුරු අතරින් ඉතා පැහැදිලිව හෙළි කළ නම් කීපයක් තිබුණා. සුනිල් පාප්පාසා සාගර පුංචි යනුවෙන් හැඳින් වූ ඥාතීන් දෙදෙනෙකු පිළිබඳව ඇගේ මතකයේ තිබුණා. ඇය පැවසූ පරිදි පෙර පවේ පාසල් ශිෂ්‍යාවකි. රොෂාන් මාමා යනුවෙන්ද ප්‍රකාශ කළ දැරිය ඒ වන විට ඔවුන් පදිංචිව සිටියේ දෙමහල් නිවසක බවද අනාවරණය කළා. මෙම දැරිය හෙළි කළ පෙරපව තොරතුරු විමර්ශනය කිරීමේදී දැරියගේ මවට ඉදිරිපත් කළ ප්‍රශ්නත් ඇයි දුන් පිළිතුරුත් ලිඛිතව මෙලෙස සටහන් කර තිබුණා. ඔබේ දියණිය ප්‍රථමයෙන්ම ප්‍රකාශ කළ පෙරපව සම්බන්ධ වදන කුමක්ද? අත්තම්මා. ඒ ප්‍රකාශ කරන විට වයසකේද වයස අවුරුදු 2ක් විතරදී. අත්තම්ම යන වදනේ ඊට පෙර ඇයට ඇසෙන්න නොලැබුණු වදනක්ද? ඔව්. ඒ වදන කවදාවත් දුවට ඇහිලි තිබුණේ නැහැ. දියණිය ප්‍රකාශ කළ වෙනත් දේවල් මොනවාද? බාපසා සාගර පුංචි කියලා කිව්වා. ඒ අය ගැන දියණිය කිව්වේ කෙසේද? ඒ අයත් නිවසේ සිටියේ කියලා කිව්වා. වෙනත් නම් කිසිවක් කිව්වද? මදුෂිකා යන නමක් ගැනත් එයා නිතරම කිව්වා. තවත් තොරතුරු කිසිවක් කිව්වද? රතුපාට කාර්යයක් ගැනත් කඩයක් ගැනත් නිතරම කිව්වා. දෙමාපියන් ගැන නෑ, දෙමාපියන් ගැන එයා කිව්වේ නෑ. ඒ ගැන ඔබ විමසීමක් කළේ නැද්ද? විමසීමක් කළා. ඒත් එයට පිළිතුරු දුන්නේ නෑ. පෙර ජීවිතයේ අවසන් වූ අන්තම් ප්‍රකාශ කළාද? ඒ ගැන කිසිවකුත් කිව්වේ නෑ. ඒ ගැන ඔබ විමසුවාද? ඔව්, කාර්යයෙන් පැමිණි බවක් පමණක් කිව්වා. මෙම දැරියගේ පෙරපව ජීවිත තොරතුරු තවමත් පරීක්ෂණ වට්ටමේ පවතී. ඇය හෙළි කර තොරතුරු අනුව කැලණිය ප්‍රදේශයේ පාසල් ශිෂ්‍යාවක ලෙස ඇය ජීවත්ව සිටි තිබුණා. මරණය සිදු වූ අන්දම පිළිබඳව ඇගෙන් අනාවරණය නොවුණා. එහෙත් මෙහි සඳහන් පොත්ගල නම් වලට සහ අනිකුත් කරුණු වලට සමාන කිසියම් පවුලක් හෝ පොත්ගලෙන් හෝ හමුවන්නේ නම් ඇගේ තොරතුරු විමර්ශනය කිරීමට හැකියාව තිබේ. පෙර භවයන් පිළිබඳව අනාවරණය කිරීමේ හැකියාව ලැබෙන්නේ 11ක පිරිසකට පමණයි. නමුත් ඒ මතකය කාලයත් සමග ටිකෙන් ටික ක්‍රමක්‍රමයෙන් මැකී යනවා. මේ තොරතුරු වලට සමාන තොරතුරු පිළිබඳව දන්නා කිසියම් කෙනෙක් ඉන්නවා නම් ඔවුන්ට උදව් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. තවමත් ඔවුන්ගේ පෙරපවයේ සාධක සනාථ කරගැනීමේ අවස්ථාව හිමිව තිබෙනවා. කෙසේ වෙතත් මෙවැනි සිදුවීම් මුළුමහත් ලෝකේ පුරාම සිදුවන බවයි අප ඔබ වෙතගෙන ආවේ. ඉතින් මේ වීඩියෝවෙන් ඔබ යමක් දැනගත්තා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා අදහසක් පහතින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.
ලංකාව අපි සමගන දේශයට ඔබ සැමට සුබ දවසක්. දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.